ඔයාලා සියලු දෙනාම සමන් යාපා YouTube channel එකට බොහොම සාදරයෙන් පිළිගන්නවා. අද දවසේදී අපි කතා කරන්න යන්නේ ඊටාම සුවිශේෂී පාඩමක් සම්බන්ධව. පුද්ගලයෙකු ගැන කතා කිරීමේදී අපිට අත්‍යවශ්‍ය වන නාම විශේෂණ පද සම්බන්ධවයි මේ පාඩම් මාලාවෙන් කතා කරන්නේ. මේ පාඩමේ පළවෙනි කොටස. වැඩි කතා නැතුව අපි කෙලින්ම පාඩමට යමු. අපි දැනටමත් දන්න නාම විශේෂණ වලින් මේ වැඩේ පටන් ගමු. ඉන් අනතුරුව ක්‍රමානුකූලව නොදන්නා නාම විශේෂණ පවා සාකච්ඡා කිරීම මේ පාඩමේදී අනිවාර්යයෙන්ම සිද්ධ වෙනවා. ඉතින් සුපුරුදු පරිදි පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී සිටින ඔයාට මේ පිළිබඳව මනා අවබෝධයක් ලබා ගන්න පුළුවන්. Number 1. Very good. ගොඩක් හොඳයි. ඉතා හොඳයි. He is a very good person. He is a very good person. He is. ඔහු He is අපි කතාවේදී භාවිත කරන්නේ he is කියලා. He is a very good person. එයා ඉතා හොඳ පුද්ගලයෙක්. He is a very bad person. ඔහු ගොඩාක් නරක පුද්ගලයෙක්. He is a very bad person. ඔහු ගොඩාක් නරක පුද්ගලයෙක්. He is a very handsome person. He is a very handsome person. ඔහු ඉතා කඩවසම් පුද්ගලයෙක්. He is a very handsome person. ඒ වගේම අපිට මෙහෙමත් කියන්න පුළුවන්. He is a very smart person. He is a very smart person. ඔහු ගොඩක් ලස්සන දක්ෂ කෙනෙක් කියන්නත් මේක පාවිච්චි කරන්න පුළුවන්. මොකද smart කියන වචනේ තේරුම් ගොඩක් තියෙනවා. කඩවසම්, ලස්සන, දක්ෂ මෙන්න මෙවැනි අර්ථ ගොඩාක් තියෙනවා. මොකද ඕගොල්ලෝ පාවිච්චි කරන ස්මාර්ට්ෆෝන් එකේ තේරුම කඩවසම් කියන එකවත් ලස්සන කියන එකවත් නෙවෙයි. එතකොට ඒකේ තේරුම පහසුකම් ගොඩාක් සහිත, ගොඩාක් පහසුකම් වලින් යුක්ත කියන අර්ථය ගැනීම සඳහා තමයි එතනදී ස්මාර්ට් කියන එක විශේෂයෙන් පාවිච්චි කරන්න තවත් හේතුවක් වෙන්නේ. Very strict. ගොඩක් සැර, ගොඩක් දැඩි, තද කියන අර්ථය ගන්න තමයි අපි strict කියන වචනේ ගන්නෙ. He is a very strict person. He is a very strict person. එයා ගොඩක් සැර, දැඩි, නීතිකාරයෙක් කියන එකයි කියන්නේ. Very proud. ගොඩක් ආඩම්බර, උඩඟු. He is a very proud person. එයා ගොඩක් ආඩම්බර පුජ්‍යලේ. He is a very proud person. එයා ගොඩක් ආඩම්බර පුජ්‍යලේ. Very humble. Very humble. Humble කියන්නේ නිහතමානී. He is a very humble person. ඔහු ගොඩක් නිහතමානී පුජ්‍යලේ. ඔහු ගොඩක් නිහතමානී පුජ්‍යලේ. He is a very humble person. Very flexible. Very flexible. ගොඩක් නම්‍යශීලී. නම්‍යශීලී. He is a very flexible person. He is a very flexible person. ඔහු ගොඩක් නම්‍යශීලී පුජ්‍යලේ. දැඩි මතයක ඉන්නේ නැහැ. හොඳින් කතා බහ කරලා අවශ්‍ය විදිහට හසුරුවා ගන්න පුළුවන් පුජ්‍යලේ. He is a very flexible person. Very tactful. ගොඩාක් උපායශීලී. He is a very tactful person. ඔහු ගොඩාක් උපායශීලී පුජ්‍යලේ. He is a very tactful person. ඔහු ගොඩාක් උපායශීලී පුජ්‍යලේ. Very cunning. ගොඩාක් කපටි. Very cunning. ගොඩාක් කපටි. ඉතා කපටි. He is a very cunning person. ඔහු ගොඩාක් කපටි පුද්ගලයෙක්. He is a very cunning person. ඔහු ගොඩාක් කපටි පුද්ගලයෙක්. Very kind. ගොඩාක් කාරුණික. ගොඩාක් කරුණාවන්ත. He is a very kind person. ඔහු ගොඩාක් කාරුණික පුද්ගලයෙක්. He is a very kind person. ඔහු ගොඩාක් කාරුණික පුද්ගලයෙක්. Very kind hearted. කාරුණික හදවතක් ඇති. ඊතා කාරුණික හදවතක් ඇති. He is a very kind hearted person. ඔහු ඊතා කාරුණික හදවතක් ඇති පුජ්‍යලයෙක්. He is a very kind hearted person. ඔහු ඊතා කාරුණික හදවතක් ඇති පුජ්‍යලයෙක්. Lion hearted. නිර්භීත. Lion hearted. නිර්භීත. කිසි දෙයකට බයක් නැති. He is a lion hearted person. ඔහු නිර්භීත පුජ්‍යලයෙක්. He is a lion hearted person. ඔහු නිර්භීත පුජ්‍යලයෙක්. Very helpless. ගොඩාක් අසරණ. ගොඩාක් අසරණ. එහෙනම් less කියන ප්‍රත්‍යයේ තේරුම තමයි නැති. helpless උදව්වක් නැති හෙවත් අසරණ.
legless කකුල් නැති, careless සැලකිල්ලක් නැති, headless හිස නැති, wireless wire නැති. මෙන්න මේ විදිහට තමයි මේක සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන්නේ. very helpless ගොඩාක් අසරණ, ඉතා අසරණ. he is a very helpless person. ඔහු ගොඩාක් අසරණ පුද්ගලයෙක්. he is a very helpless person. ඔහු ගොඩාක් අසරණ පුද්ගලයෙක්. very helpful. very helpful. ඉතා උපකාරී. ඉතා උපකාරී වන සුළු. he is a very helpful person. ඔහු ගොඩාක් උපකාරී වන පුද්ගලයෙක්. he is a very helpful person. ඔහු ගොඩාක් උදව් කරන උපකාර කරන පුද්ගලයෙක්. useless ප්‍රයෝජනයක් නැති. දැන් මතකද අර less කියන ප්‍රත්‍ය දාපුවම නැති කියන අර්ථයගෙන දෙන නාම විශේෂණ පදයක් තමයි නිර්මාණය වෙන්නේ. use කියන්නේ ප්‍රයෝජනීය ඵලය. එතකොට එසේ නැති ඵලක් නැති useless. he is a useless person. ඔහු ඵලක් නැති මෙලෝ ප්‍රයෝජනයක් නැති පුද්ගලයෙක්. he is a useless person. ඔහු ඵලක් නැති පුද්ගලයෙක්. very wise ගොඩාක් ඥානවන්ත නැනවා. he is a very wise person. ඔහු ගොඩාක් ඥානවන්ත පුද්ගලයෙක්. he is a very wise person. ඔහු ගොඩාක් ඥානවන්ත පුද්ගලයෙක්. very intelligent. very intelligent ගොඩාක් බුද්ධිමත්. he is a very intelligent person. he is a very intelligent person. ඔහු ගොඩාක් බුද්ධිමත් පුද්ගලයෙක්. ඔහු ගොඩාක් බුද්ධිමත් පුද්ගලයෙක්. very powerful ගොඩාක් බලවත්. he is a very powerful person. he is a very powerful person. ඔහු ගොඩාක් බලවත් පුද්ගලයෙක්. he is a very powerful person. ඔහු ගොඩාක් බලවත් පුද්ගලයෙක්. powerless බලයක් නැති බල රහිත. බලයක් නැති එහෙම නැත්නම් බල රහිත. he is a powerless person. ඔහු බලයක් නැති පුද්ගලයෙක්. very honest. very honest ඉතා අවංක. ඉතා අවංක. he is a very honest person. ඔහු ඉතා අවංක පුද්ගලයෙක්. ඔහු ඉතා අවංක පුද්ගලයෙක්. මෙතනදී HONEST උච්චාරණය කළ යුත්තේ honest කියලා එහෙම නැතුව honest කියලා නෙවෙයි. මොකද තාමත් ඇතැම් අය honest කියලායි මේ වචනේ උච්චාරණය කරන්නේ. මෙන්න ඒකේ opposite word දෙක විරුද්ධ වචනේ. dishonest. dishonest වංක. very dishonest ඉතා වංක. he is a very dishonest person. ඔහු ඉතා වංක පුද්ගලයෙක්. ඔහු ඉතා වංක පුද්ගලයෙක්. he is a very dishonest person. very understanding. very understanding. understanding කියන්නේ යමක්කමක් අවබෝධ කරගන්න පුළුවන් හැකියාවක් තිබෙන. he is a very understanding person. ඔහු ගොඩක් අවබෝධ කරගන්න පුළුවන් හොඳින් යමක් අවබෝධ කරගන්න පුළුවන් පුද්ගලයෙක්. he is a very understanding person. very reliable. very reliable ගොඩාක් විශ්වාසයේ තැබිය හැකි. reliable විශ්වාසයේ තැබිය හැකි. he is a very reliable person. ඔහු ගොඩාක් විශ්වාසයේ තැබිය හැකි පුද්ගලයෙක්. he is a very reliable person. very trustworthy. very trustworthy. trustworthy කියලා කියන්නේ trust කියන්නේ විශ්වාසය. විශ්වාස කරන්න තරම් වටිනා. trustworthy නැවතත් කියනවා නම් විශ්වාස තබන්න පුළුවන් හැකි. he is a very trustworthy person. ඔහු විශ්වාස කරන්න වටින පුද්ගලයෙක්. ඒ කියන්නේ එසේ විශ්වාසය තබන්න පුළුවන් හැකියාවක් තිබෙන පුද්ගලයෙක්. he is a very trustworthy person. අද දවසේ පාඩමෙන් මම මෙසේ සමුගන්නවා. නමුත් අපි දෙවෙනි කොටස අරගෙන ඉක්මනින්ම ඔයාව හමු වෙන්න එනවා.